මම පෙන්නන්න බලන්න ඒ විස්ථානේ මේ කොයි වගේද මේ වගේ ස්ථානයක් තමයි මෙතන තියෙන උමන්දවාර දෙකක් ඇතුළට යන්නේ දැන් කරුවල ඉන්න වලට වෙන්න නිදයන්නේ එම ස්ථානවලින් ඔහු කඳු මුදුනට යෑමට තමයි ඔහුගේ ආරක්ෂිතභාවය සනාථ කර ගැනීම තමයි මෙම උමන්දවාර පාවිච්චි කරලා තියෙන්නේ. ඔයාලට මම කියන්නේ මේ ඕනම පරිසරයක් ගත්තාම මේවා අපවිත්‍ර කරන්න එපා. මේ තියෙන්නේ ප්ලාස්ටික් බෝතල් ඒ වගේව දාන්න එපා. ඔබට ඔබේ ඉදිරි අනාගතයේට දරුවන්ට සුරක්ෂිත කරලා දෙන්න. මොකද මේවා තමයි වටිනා සම්පත්. ඉතින් පෞරාණිකත්වයේ ආරක්ෂා කර ගැනීමට තමයි වැදගත් වෙන්නේ. මොකද මේ වගේ මිනිස්සු බිහි වෙන්න තරම් අපි පින් කරලා තියෙන්න ඕනේ. නැත්තම් මේ වගේ පෞරාණිකත්වයේ ආරක්ෂා වෙන්නේ නැති හින්දා අපි බලන්න කොහොමද කියලා ඉදිරි අනාගතයේ මේ වගේ දේවල් දායද මම මේ පරිසරයේ ස්වභාව සෞන්දර්යය විනාශ කරන්න එපා. ඔබේ එන ගේන බඩුමලු මොන හරි බීම් බෝතල් මොන හරි කියනවනේ කෑම පැකට් කියනවනේ මේවා ඔබ රැගෙන යන්න. මේ මම කියන්නේ ඒක තමයි වෙන්න ඕනේ. එතකොට ඔබේ රට ආරක්ෂා කර ගැනීමට හැකියාව තියෙනවා මේ කරන ක්‍රියාවල කාර්යතාවය තුලින්. ඔබ සූර්ය සරදියල් ගම්මානේ බලන්න එනවනම් ඒ වගේම පර්වතේ නගින්න එනවනම් ඔබ කරන ගේන සියලුම දේවල් ආරක්ෂා කරගෙන නැවත අරන් යන්න. මොකද අනාගත දරුවන්ට මේවා සුරක්ෂිත කරලා දෙන්න ඕනේ. නැවතත් කාර්මික ආයතනයේ ඒකයි මේ ගම ඔබ සංචාරය කරන දෙන්නම් ඒ දේ අනිවාර්යෙන් රැකදිය යුතුයි අනාගත පරපුරවලට.